ආයුබෝවන් මගේ යාළුවා හැමෝටම. ඉතින් ඔන්න මම ඔයාලට අද අලුත් පාඩමක් අරගෙන ආවා. ඊට කලින් කියන්න ඕනේ අද අපිත් එක්ක අලුතෙන් යාළුවෙක් එකතු වෙනවා නම් ඔයාලට පුළුවන් මේ පාඩමට කලින් අපේ මුල් පාඩම් ටික පිළිවෙලට බලාගෙන එන්න. ඉතින් ගොඩක් සරලව තමයි මම මේ වැඩසටහන ඔයාලට පටන් අරගෙන තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මුල ඉඳලා පිළිවෙලට අපිත් එක්ක එකතු වෙන්න. ඒ හැම ලින්ක් එකක්ම මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔයාලට දීලා තියෙනවා. අපි මොන හරි ගන්න කඩේකට ගියාට පස්සේ අපිට ඒ දේ ඕනෙම නම් අපේ අතේ තියෙන ගානට වඩා ඒ දේ වැඩි නම් අපි මොකද කරන්නේ? කඩේ කෙනාට කියනවානේ අපිට මේ ගාන අඩු කරලා දෙන්න. මගේ ළඟ තියෙන්නේ මෙච්චරයි. මට මේ ගානට මේක දෙන්න පුළුවන් නම් තව කීයක් හරි අඩු කරන්න මම කෑෂ් වලින් පේ කරන්නම්. ඔය වගේ ගොඩාක් දේවල් කියනවා. ඉතින් ඔහොම දේවල් අපිට ලස්සනට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන්. හැබැයි ඔයාලා හරියටම දන්නේ නැති වෙන්න පුළුවන්. කොහොමද අපි මේක කියන්නේ? කොහොමද අපි ලස්සනට ගාන අඩු කරන්න කියලා ලස්සනට හරියට කියන්නේ? කොහොමද කියන්නේ ඔයාලා හරියට දන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් අද පාඩමෙන් මම ඔයාලට කියලා දෙනවා අපි කොහෙට හරි කඩේකට ගිහිල්ලා මොන හරි දෙයක් ගන්න ගියාම ඉන්න කෙනාට කියනවා අපේ ගාන පොඩ්ඩක් අඩු කරන්න. අන්න ඒ වගේ දේවල් අපි නිතරම කතා වෙන අපි නිතරම සිංහලෙන් කියන ඒ වගේ දේවල් ටික ලස්සනට ඉංග්‍රීසි වලින් කියන හැටි. ලස්සන පොඩි පොඩි වාක්‍ය ටිකක් තියෙන ඔයාලට ලේසියෙන් මේ දේවල් ඉගෙන ගන්න පුළුවන්. අපි එහෙනම් වැඩි වෙලා ගන්නේ නැතුව ඉක්මනට බලමු අද ඉගෙන ගන්න යන්නේ අලුත් වාක්‍ය ටික මොනවද කියලා. ඉතින් අපි දැන් ගන්න හදන දේවල් වල ගාන චුට්ටක් වැඩි කියලා හිතුනොත් අපිට චුට්ටක් අහන්න පුළුවන්. ඔයාගේ ගානේ මුකුත් වෙනසක් තියෙනවද? ඔයාගේ ගානේ මුකුත් වෙනසක් තියෙනවද? කොහොමද අහන්නේ? Do you have any flexibility on the price? Do you have any flexibility on the price? ඒ කියන්නේ ඔයාගේ ගානේ මුකුත් වෙනසක් තියෙනවද? මෙතන මේ flexibility කියන වචනෙන් අපි අහන්නේ ඔයාගේ ගානේ චුට්ටක් එහෙට මෙහෙට වෙනවද කියලා චුට්ටක් අඩු වෙනවද කියලා තමයි අහන්නේ. පොඩ්ඩක් නිකන් වෙනස් වෙන ගතියක් තියෙනවද කියලා තමයි අපි අහන්නේ. කොහොමද ඒක ඇහුවේ? Do you have any flexibility on the price? Do you have any flexibility on the price? ඔයාගේ ගානේ මුකුත් වෙනසක් තියෙනවද? ඊළඟට අපි තවත් වෙලාවකට කියනවා නේද? මම චුට්ටක් මේ දවස්වල අමාරුවෙන් ඉන්නේ. මට ඔයාගේ අන්තිම මිල දැනගන්න ඕනේ. එහෙම කියන වෙලාවල් තියෙනව නේද? ඉතින් එහෙනම් අන්න ඒ වගේ දෙයක් කියන්නේ කොහොමද? මම චුට්ටක් මේ දවස්වල අමාරුවෙන් ඉන්නේ. I'm on a tight budget. I'm on a tight budget. කියන්නේ මම චුට්ටක් මේ දවස්වල අමාරුවෙන් ඉන්නේ. I'm looking for your best price. I'm looking for your best price. ඒ කියන්නේ මම ඔයාගේ අන්තිම මිල දැනගන්න ඕනේ. මට ඔයාගේ අන්තිම මිල දැනගන්නයි ඕනේ. I'm on a tight budget. ඒ කියන්නේ මම මේ දවස්වල ටිකක් අමාරුවෙන් ඉන්නේ. හැබැයි මෙතන these days කියලා නෑනේ. ඒ කියන්නේ මේ දවස්වල කියනකොට these days කියලා නෑ. හැබැයි මේකෙන් කියවෙන්නේ අන්න එහෙම දෙයක්. ඒ කියන්නේ මම මේ ටිකේ පොඩ්ඩක් අමාරුවෙන් ඉන්නේ. අන්න ඒ වගේ දෙයක් තමයි මේකෙන් කියවෙන්නේ. වචනේ නැති වුණාට මේකේ තේරුම අන්න එහෙම දෙයක්. ඉතින් I'm on a tight budget. ඒ කියන්නේ මම මේ ටිකේ පොඩ්ඩක් අමාරුවෙන් ඉන්නේ. I'm looking for your best price. I'm looking for your best price. ඒ කියන්නේ මම ඔයාගේ අන්තිම මිල දැනගන්නකම් ඉන්නේ. ඒ කියන්නේ මට ඔයාගේ අන්තිම මිල දැනගන්න ඕනේ. අන්තිම ගාණ කීයද කියලා මට ඔයාගේ දැනගන්න ඕනේ කියලා තමයි මේ කියලා තියෙන්නේ. ඊට පස්සේ අපි මෙහෙමත් අහනවානේ. ඒකද ඔයාට අන්තිමටම කරන්න පුළුවන්? ඒකද ඔයාට අන්තිමටම කරන්න පුළුවන්? කොහොමද ඒක අහන්නේ? Is that the best you can do? Is that the best you can do? ඒ කියන්නේ ඒකද ඔයාට අන්තිම කරන්න පුළුවන්? ඒකද ඔයාට අන්තිමට කරන්න පුළුවන්? ඉතින් අපි එහෙම අහන්නේ කියන්නේ ඔයාගේ අන්තිම ගාන මේකද කියලා තමයි මේකේ සරල තේරුම. අපි අහන්නේ is that the best you can do කියලා අහන්නේ ඒකද ඔයාට අන්තිම කරන්න පුළුවන්? ඒකද ඔයාට අන්තිමටම කරන්න පුළුවන්? Is that the best you can do? ඉතින් අපිට ඒ විදිහට අහන්නත් පුළුවන්. ඊළඟ එක තමයි what would your cash price be? What would your cash price be? කියන්නේ මොකද්ද? ඔයාගේ cash price එක මොකක් වෙයිද? What would your cash price be? අපි සාමාන්‍යයෙන් cash වලින් pay කරනවා නම් එතකොටත් පොඩි වෙනසක් සමහර තැන්වල වෙනවා. ඉතින් ඒ වගේ දෙයක් අපිට අහන්න පුළුවන් අන්න එහෙම. What would your cash price be? What would your cash price be? ඒ කියන්නේ ඔයාගේ cash වලින් කරනවා නම් price එක මොකක් වෙයිද කියලා තමයි ඒ අහලා තියෙන්නේ. ඉතින් අපිට ඒ විදිහටත් අඟවන්න පුළුවන් අපිට තව චුට්ටක් ගාණ අඩු කරන්න ඕනේ කියලා. cash වලින් pay කරනවා නම් ගාණ චුට්ටක් තව අඩු කරලා කියන්න කියන එක තමයි ඒකෙන් කියවෙන්නේ. ඉතින් ඒ වගේම තව එකක් මම කියන්නම්. I'll give you 1000 rupees if you can close the deal now. I'll give you 1000 rupees if you can close the deal now. මේකේ තේරුම මොකද්ද? I'll give you 1000 rupees. ඒ කියන්නේ මම ඔයාලට රුපියල් 1000ක් දෙන්නම් if you can close the deal now. ඒ කියන්නේ ඔයාලට මේ ගනුදෙනුව මෙතනින් ඉවර කරන්න පුළුවන් නම් මම ඔයාලට රුපියල් 1000ක් දෙන්නම් කියලා තමයි මේ කියලා තියෙන්නේ. ඉතින් එහෙමත් අපි ඕන තරම් අහන වෙලාවල් තියෙනවා මම ඔයාලට මේ ගන්න දෙන්නම් ඔයාලට මෙතනින් මේ ඩීල් එක ක්ලෝස් කරන්න පුළුවන් නම්. ඉතින් එහෙම දෙයක් තමයි මම ඉස්සෙල්ලා කිව්වේ.
I'll give you 1,000 rupees if you can close the deal now. ඒ කියන්නේ මට ඔයාට රුපියල් 1000ක් දෙන්න පුළුවන් මේ ගනුදෙනුව මෙතනින් ඉවර කරනවා නම්. ඉතින් ඕකත් ගොඩක් වැදගත් වෙන වාක්‍යයක්. අපි ඊට පස්සේ තව කියනවා can you work with me on this price? Can you work with me on this price? ඒ කියන්නේ මොකද? ඔයාට මේ වැඩේ මේ ගානට මාත් එක්ක කරන්න පුළුවන්ද? Can you work with me on this price? ඒ කියන්නේ මේ ගානට ඔයාට වැඩේ මාත් එක්ක කරන්න පුළුවන්ද කියලා තමයි මේ අහලා තියෙන්නේ. Can you work with me on this price? ඒ කියන්නේ මේ ඩීල් එක කරන්න පුළුවන්ද කියලා තමයි අහන්නේ ඒ කියන ගානට. ඉතින් මං හිතනවා ඔයාලට ඒක තේරෙනවා ඇති කියලා. අපි බලමු තව ක්‍රමයක් මේ ගාන අඩු කරන්න කියන්නේ කොහොමද කියලා. ඊට පස්සේ how much will you reduce the price if I pay in cash? How much will you reduce the price if I pay in cash? ඒ කියන්නේ මොකද්ද? ඔයාලට කීයක් අඩු කරන්න පුළුවන්ද මම cash වලින් payment එක කළොත්? How much will you reduce the price? ඒ කියන්නේ ඔයාලට ගාන කීයක් ඔයාලට අඩු කරන්න පුළුවන්ද කියලා අහනවා. If I pay in cash. ඒ කියන්නේ මම cash වලින් payment එක කළොත් ගාන කීයක් අඩු කරන්න පුළුවන්ද කියලා තමයි ඒ අහලා තියෙන්නේ. දැන් ඊට පස්සේ අපිට පුළුවන් ගාන අහලා ඒ ගාන අපි ළඟ තියෙන ගානට වඩා වැඩි. එතකොට කොහොමද කියන්නේ? That's above my budget. That's above my budget. ඒ කියන්නේ මොකද? ඒක මගේ ළඟ තියෙන ගානට වඩා වැඩි. That's above my budget. මගේ ළඟ තියෙන ගානට වඩා ඒ ගාන වැඩි කියන එක අපිට ඒ විදිහට කියන්න පුළුවන්. ඉතින් එහෙනම් මම හිතනවා මේ කියලා දුන්න පාඩම ඔයාලට ගොඩක් වැදගත් වෙනවා ඇති කියලා. ඉතින් ඇත්තටම මේ අපි සාමාන්‍යයෙන් කඩේකට ගියාට පස්සේ නිතරම අපි ඉංග්‍රීසි වලින් කතා වෙන්නේ නැහැ. අපි ගොඩක් වෙලාවට ඉංග්‍රීසි වලින් කතා වෙන්නේ නැහැ. හැබැයි ඔය ඒ කියන්නේ බජට් කියන වචනේ ඊට පස්සේ ඩීල් කියන වචනේ ඔන්න ඔය වගේ දේවල් අපිට නිතරම ඇහෙනවා. ඉතින් ඒ ඇහෙනකොට අපි දැනගෙන ඉන්න ඕනේ දැන් බෙස්ට් ප්‍රයිස් කියන එක ගත්තම අපි දැනගෙන ඉන්න ඕනේ මේ අහන්නේ අන්තිම මිල කියන එක තමයි මේ අහන්නේ කියලා. ඉතින් ඒ වගේ දේවල් වුණත් ඔයාලට මේ පාඩමෙන් දැනගන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් ඇත්තටම එළියට ගියාට පස්සේ කඩේ ඉන්න මිනිස්සුත් එක්ක ඉංග්‍රීසි වලින් කතා කරන්න යන්නේ නැහැ. හැබැයි ඔයාලට මොකක් හරි අවස්ථාවක් ආවොත්, ඒ කියන්නේ කඩේ ඉන්න කෙනත් එක්ක ඔයාලට ඉංග්‍රීසි වලින් කතා කරන්න chance එකක් ආවොත් එහෙම පොඩ්ඩක් මේ විදිහට කතා කරලා බලන්න. ඔයාලට පුළුවන් චුට්ටක් ඔයාලා දන්න විදිහට පොඩ්ඩක් try කරලා ඉංග්‍රීසි වලින් කතා කරන්න. ගාන අඩු කරන්න කියන්න පුළුවන්. ඊට පස්සේ ගාන කීයද? වෙන මුකුත් මීට අමතරව ගන්න දේවල් තියෙනවද? පොඩ්ඩක් පෙන්නන්න. අන්න ඒ වගේ දේවල් ඔයාලට චුට්ටක් දන්න විදිහට කතා කරන්න පුළුවන්. ඉතින් ඒක පොඩ්ඩක් ඔයාලා පුරුදු වෙන මම චුට්ටක් මේ අමතර දෙයක් විදිහට මේක කියන්නේ. ඉංග්‍රීසි ටික පොඩ්ඩක් අපිට හදාගන්න පුළුවන් අන්න ඒ වගේ පොඩි සිස්ටම් පාවිච්චි කළොත්. ඉතින් අන්න ඒ සිස්ටම් ඔයාලා පොඩ්ඩක් යූස් කරලා බලන්න. කොහෙට හරි ගියාට පස්සේ දන්න විදිහට ඉංග්‍රීසි වලින් හරි කමක් නැහැ. පොඩ්ඩක් කතා කරලා බලන්න. එතකොට ඔයාලගේ මේ ඇතුලේ තියෙන වචන ටික පොඩ එළියට එන්න ගන්නවා. ඒ අදාළ තැන්වලදී, කියන්නේ අවශ්‍ය වෙලාවට අවශ්‍ය කරන ඕන වෙන වචන ටික පොඩ එළියට එන්න ගන්නවා. එහෙම නැතුව දැන් කඩේකට ගිහිල්ලා වුණත් අපි නිකම්ම මොන හරි දෙයක් කිල්ලුවාට පස්සේ වෙන්නේ අපි සාමාන්‍ය විදියට අපේ ලැන්ග්වේජ් එක විතරක් කතා කරනවා. හැබැයි එහෙම නෙමෙයි. මෙතනදී ඔයාලා මේ වචන වලින් එක වචනයක් හරි දාලා නිකන් අහනවනේ දැන් මට ඔයාගේ අන්තිම ගාන කියන්නකෝ. එහෙම නැතුව කියන්න පුළුවන් නෙමෙයි. මට ඔයාගේ බෙස්ට් ප්‍රයිස් එක කියන්නකෝ. අන්න එහෙම හරි අපිට කියන්න පුළුවන්. ඊට පස්සේ අපිට අහන්න පුළුවන් ඔයාට කීයටද මේ ඩීල් එක කරන්න පුළුවන්? අන්න එහෙම. එතකොට මේ ඩීල් කියන වචනේ අපේ කටින් එළියට එනවා. එතකොට අපි දන්නවා මේ වගේ වෙලාවට තමයි මේ ඩීල් කියන වචනේ යූස් කරන්නේ. ඊට පස්සේ බෙස්ට් ප්‍රයිස් කියන එක මේ වගේ වෙලාවට. ඇත්තටම ඔයාලට ඕක චුට්ටක් කරලා බලන්න පුළුවන්. කොහෙට හරි ගියාට පස්සේ චුට්ටක් දන්න විදිහට හරි පොඩ්ඩක් වචනයක් දෙකක් දාලා ඉංග්‍රීසි වලින් කතා කරන්න බලන්න. ඇත්තටම ඔයාලට ඕක ගොඩක් වැදගත් වෙයි. සමහර විට රටකට ගියාට පස්සේ රටවල් වල ඉන්න මිනිස්සුත් එක්ක කතා කරද්දී දැන් එයාලා අපේ ලැන්ග්වේජ් එකෙන් කතා කරන්නේ නැති වෙනකොට ඉංග්‍රීසි වලින් අපිට කතා කරන්න වෙනකොට අන්න ඒ වගේ වෙලාවට මේ ලෙසන් එක ගොඩක් වැදගත් වෙයි. අපිට ටිකක් අර කඩේ ඉන්න මිනිස්සුත් එක්ක කතා කරන්න ගියාම, ඒ කියන්නේ කඩේ අයිතිකාරයත් එක්ක අපිට මේ විදිහට ගණන් ගැන, ඒ කියන්නේ මිල ගණන් ගැන අපිට කතා කරනකොට මේ වාක්‍ය සෙට් එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඇත්තටම ලංකාවේ හිටියත් පිට රටක හිටියත් ඔයාලට මේ වගේ වාක්‍ය ගොඩක් වැදගත් වෙනවා. මොකද මේවා අපිට නිතරම ඕන වෙන දේවල්. ඉතින් අපි දන්නේ නැහැ කොයි වෙලාවෙ අපිට කොහොම කතා කරන්න වෙයිද කියලා. ඉතින් ඒකට අපි රෙඩි වෙලා ඉන්න ඕනේ, දෙයක් දැනගෙන ඉන්න ඕනේ. ඉතින් ඒක නිසා ඒකට උදව්වක් විදිහට තමයි මම මේ පාඩම ඔයාලට කියලා දුන්නේ. ඉතින් try කරලා බලන්න. කොහෙට හරි ගියාට පස්සේ චුට්ටක් දන්න විදිහට දන්න ඉංග්‍රීසි වලින් කතා කරලා බලන්න. ඉතින් එහෙම කරනකොට ඔයාලා දන්නේම නැතුව ඔයාලගේ ඉංග්‍රීසි ටික
ටික ටික හැදෙන්න ගනි. ඉතින් ඒක නිසා මම කිව්ව විදිහට ඒ ටික චුට්ටක් කරලා බලන්න. ගෙදරදී ඔයාලා මේ ලෙසන් එක හරියට පුරුදු වෙන්න. පොඩි අයටත් හරියටම කියලා දෙන්න. එහෙනම් තවත් අලුත් පාඩමකින් අපි ලැබෙන සතිය හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.